විභාගෙට දෙන අවම කාලය මාස 6ක් වගේ ඒ වෙලත් ඕගනික් ටික අමාරුයි නම් මෙන්න තියෙන අවස්ථාව ඕගනික් ටික මාස 2ක් ඇතුළත හදාගන්න පුළුවන්. ඔයාලට යම් කිසි යොමනාවක් තියෙනවා නම් ඕගනික් ටික හදාගන්න මේ වීඩියෝ එක අන්තිම වෙනකන් අනිවාර්යයෙන්ම බලන්න. ඕගනික් ටික ඒකක් ගන්න දරුවෙකුට විතරක් නෙමෙයි S එකක් ගන්න උනත් ඕගනික් ටික ගොඩක් වැදගත්. ඕගනික් වල ලකුණු 100කින් ලකුණු 20ක් 23ක් අතර ප්‍රමාණයක් ලැබෙන්නේ ඕගනික් වලින්. ඕගනික් පුළුවන් එකාට මේ ලකුණු 23න් 22ක් 20ක් 22ක්ම ගන්න පුළුවන්. හැබැයි බැරි එකාට ලකුණු 3ක් 4ක් තමයි ගන්න පුළුවන් වෙන්නේ. අර මැද ප්‍රමාණයට යනවා ගොඩක් අඩුයි. ඒ කියන්නේ මේක ගෙන ගන්න අමාරුයි. ඒ කියන්නේ අර මේකේ අර හිතන්න ටිකක් තියෙනවා පරිවර්තන කරනකොට. ඉතින් ඒක බැරි එකාට මොකද වෙන්නේ? පරිවර්තනය කරගන්න බෑ. එතකොට ලකුණු ගොඩක් අඩු වෙනවා. එතකොට ලකුණු එක හරියට මේ ඕගනික් වල ලකුණු බිඳුව නැත්තම් 100 ඒ වගේ. ලකුණු 100යි නැත්තම් බිඳුව. ඒ වගේ මට්ටම තමයි යන්නේ. එහෙනම් මේක හරියට ඉගෙන ගත්තොත් S එක ගන්න එක උනත් මහා ලොකු අමාරුවක් නෑ. ඕගනික් එකකින් ලොකු සපෝට් එකකට ගන්න පුළුවන්. හරි බලන්න අපේ ප්ලෑන් එක මොකක්ද කියලා. මුලින්ම අපි කරන්නේ ඕගනික් කියන්නේ මොකක්ද කියන එක. ඕගනික් කෙමිස්ට්‍රි කියන්නේ මොකක්ද කියන එක හඳුන්වලා දෙන එක. දැනටමත් ඔයා බලතක් කරලා බලන්න මේවා දන්නවද කියලා. ඊට පස්සේ ඇයි මේක ඉගෙන ගන්න මොනවද මේ ඕගනික් කෙමිස්ට්‍රි වල භාවිතයන් කියන එක පැහැදිලි කරනවා. ඊට පස්සේ තමයි අපි එන්නේ එක්සෑම් ටාගට්ස් වලට. එක්සෑම් එකේදී ඕගනික් වලින් මූලික වශයෙන් මොනවද අහන්නේ? මතක් කරලා බලන්න. ඕගනික් වලදී ඕගනික් කියපු ගමන් ඔයාලට මතක් වෙන්නේ පරිවර්තන. ඔව්. එහෙනම් පරිවර්තන වලට මූලිකම තැනක් අපි දෙන්න ඕන. ඊට පස්සේ එක එක කෙමිකල්ස් වල ඒ සංයෝග වර්ග වල ඇල්ඩිහයිඩ්, කීටෝන, මධ්‍යසාර, ඇල්කීන, ඇල්කයින මේ වගේ තියෙන වගේ ගුණ ටික සංසන්දනය කරනවා. ද්‍රවාංග තාපාංග විචරණය, ආම්ලික බාෂ්මිකතා විචරණය, ජලජාවිතාවේ විචරණය, ඊට පස්සේ සමාවේවිකතාවය, ඕතපරායමුකාරිත්වය මේ වගේ දේවල් ගොඩක් තියෙනවා ඉගෙන ගන්න. එතකොට ඒ කොටස් වලට අදාළව MCQ පරිවර්තන නම් පරිවර්තන කරලා ඒ ටික සම්පූර්ණයෙන්ම හදලා දෙන එක තමයි මේකේ අරමුණ. එක්සෑම් ටාගට් විදියට පරිවර්තන ටික හදලා දෙන්න පරිවර්තන 520ක් කරනවා. මේ 520 කරනකොට ඔයාලට පරිවර්තන කියන දේ ඇති දෙයක් නැහැ. දැක්ක ගමන් හදන විදිය ඔලුවට යන තත්ත්වෙට එනවා. ඒක වෙන්නේ පරිවර්තන කරන ගාන හින්දා නෙමෙයි. අපි ඒක කියා දෙන විදියත් එක්ක. ඊළඟට නාමකරණය. නාමකරණය එහෙම අමාරු දෙයක් නෙමෙයි. පොඩි වෙලාවකින් කියා දෙන්න පුළුවන් දෙයක්. ඊට පස්සේ ආම්ලික බාෂ්මිකතා විචලනය. ඒතර නාමකරණයේ ප්‍රශ්න 200යි. ආම්ලිකතා මේ බාෂ්මිකතා විචලනයට අදාළව MCQ 50. ද්‍රවාංග තාපාංක විචලනයට අදාළව MCQ 50ක් තියෙනවා බලන්න ඔයාලට. ඊට පස්සේ සමායකතාවයෙන් MCQ 25යි. ස්ට්‍රක්චර්ඩ් ප්‍රශ්න 10ක් තියෙනවා. මොකද සමායකතාවයෙන් ස්ට්‍රක්චර්ඩ් වලට ප්‍රශ්න එනවා වැඩි නිසා. ද්‍රවාංග තාපාංක විචලනයෙන් MCQ 50යි. ජලද්‍රාවිතාවෙන් MCQ 50යි. ඕතපරායමුකාරක හැකියාවෙන් MCQ 50යි. යාන්ත්‍ර වලින් ස්ට්‍රක්චර්ඩ් එසේ 20ක් ප්‍රශ්න 20ක් කරනවා. ඊට අමතරව MCQ යම් කිසි ප්‍රමාණයකට කරනවා. ඒක නිශ්චිත නැති නිසා තාම කරන ගාන මම දාලා නැහැ. මේ නිශ්චිතවම අනිවාර්යයෙන්ම කරන ටික තමයි මේ දාලා තියෙන්නේ. මේ ටික අනිවාර්යයෙන්ම වෙනවා. මේ MCQ ටිකක් අනිවාර්යයෙන් මේ යාන්ත්‍ර වලින් එහෙම දෙන්න ඕන. ඒක නිශ්චිත ගානක් නැහැ. තව ටිකක් හදන්න තියෙනවා. ඒකට මේ ප්‍රශ්න ටිකක් හදලා අලුතින්ම ප්‍රශ්න තමයි හම් වෙන්නේ. මේ ඒ යාන්ත්‍ර වලින් එන MCQ කොටස් ටික කවර් කරලා දෙනවා. හරි. එතකොට සමස්තයක් විතර පරිවර්තන 500ට වඩා කරනවා. MCQ 225කට වඩා කරනවා. ස්ට්‍රක්චර්ඩ් ප්‍රශ්න 30කට වඩා කරනවා. ඔයාලට රචනා ප්‍රශ්නත් තව එකතු වෙන්න පුළුවන්. ස්ට්‍රක්චර්ඩ් ප්‍රශ්නත් ඔය වැඩි වෙන්න පුළුවන්. MCQත් එහෙම තමයි. ඔයා සම්බන්ධ වෙන ඔයාගේ තියෙන ඕමනාවත් එක්ක මේකේ කරන වැඩ ප්‍රමාණය වැඩි කරගන්න පුළුවන්. හරි. එතකොට මොන බිඳුවේ ඉන්න මට්ටමේ ළමයා ආවත් මේ ටික අනිවාර්යෙන් කරනවා කියන එක මතක තියාගන්න. ඊට අමතරව මේ කරන මාස දෙක ඇතුළත ඔයාලට WhatsApp group එකක් හදනවා. ඒ group එක ඇතුළත ඔයාලට ඕන ප්‍රශ්නයක් අහන්න පුළුවන්. ඊගින් ළමයිත් එක්ක එකතු වෙලා සාකච්ඡා කරන්න පුළුවන්. ඒ සාකච්ඡා කරන ඒවා මාත් බලනවා. වැරදි ඒවා තියෙනවා නම් ඒවා මම කියා දෙනවා. ඒ වගේම ඔයාගේ ඉන්න මට්ටම මැනගන්නත් එක්ක group එකේ කියාගත්තේ වැදගත් වෙනවා. හරි. ඒ නිසා මේක අනිවාර්යෙන් මාස දෙකක් ඇතුළත ඕගනික් ටික සම්පූර්ණයෙන් හදන්න පුළුවන්. හරි. මේකෙදි පන්ති ගාස්තුවකදී කියන එක දැන් මේ ගොඩක් වෙලාවට මතක් වෙන එකනේ. රුපියල් 1000යි මාස දෙකටම. හරි. රුපියල් 1000යි මාස දෙකටම. හැබැයි පළවෙනියටම සම්බන්ධ වෙන 30 දෙනාට නොමිලේ සම්බන්ධ වෙන්න පුළුවන් මාස දෙක. හරි. ඔයාලට දැන් හිතෙනවා නම් මේකට සම්බන්ධ වෙනවා කියලා සම්බන්ධ වෙනවද නැද්ද කියන කාරණේ කියලා මුලින්ම කරන්න ඕන අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. සම්බන්ධ වෙනවද නැද්ද කියන එක කියලා කමෙන්ට් එකක් දාන්න ඕන වීඩියෝ එකේ යටි.
ඊට පස්සේ description එකට යන්න ගිහිල්ලා බලන්න group එකක් තියෙනවා ඒකට join වෙන්න ඊට පස්සේ මගේ WhatsApp number එක තියෙනවා ඒකට message එකක් දාන්න ඒ දෙක කරාට පස්සේ ඔයාලට Google form එකක් හම්බෙයි ඒක fill කරන්න fill කරලා තහවුරු කරන්න ඔයාගේ සහභාගීත්වය මෙතනින් එහාට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මීට අමතරව අහන්න දේවල් ඔයාලට WhatsApp number එක තියෙනවා මගේ ඊට පස්සේ ඉතින් එහාට අහන්න පුළුවන් ඔයා මේක දැනගත්තා වගේම ඔයාගේ යාළුවෝ ඉන්නවා නම් එයාලවත් දැනුවත් කරන්න අමතක කරන්න එපා මම බලාපොරොත්තු වෙනවා එන එක ළමෙක් තව ළමයෙක්ව මේකට සම්බන්ධ කරයි කියලා කොහොම හරි එන එක ළමෙක් අඩුම තව එක්කෙනෙක්වත් මේකට සම්බන්ධ කරලා තියෙන එක කරන එක මම මේකෙන් ලොකුවටම ඔයාගෙන් බලාපොරොත්තු වෙනවා ඒ දේ කරන්න වග බලා ගන්න එහෙනම් මේ ගැන හිතන්න තීරණයක්